අයිබෝවන් සාදරෙන් පිළිගන්න අපේ ස්කේ කන්ස්ට්‍රක්ෂන් YouTube චැනල් එකට. අද අපි ඔයගොල්ලන්ට ගේන්නේ චේන් ලින්ක් පෙන්ස්, නොහොත් එයාපෝට් දැල නිවැරදි ආකාරයට සකසා ගන්න ආකාරය. අපි සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැම්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. හරි, අපි දැන් යමු අපේ වීඩියෝ එකට. ඉස්සෙල්ලම අපි එයාපෝට් දැල මේක ඇවිල්ලා අඩි 6 උස, අඩි 50ක් දිග, 2x2 ගේජ් 10 දැලක්. අපි මේ නෙට් එක සඳහා ෆ්‍රේම් එක සකස් කරගෙන තියෙන්නේ සිරස් අතට අඟල් 2 GI බට සහ තිරස් අතට අඟල් 1 GI බට යොදාගෙන. පළවෙනිම අපි දැල පටන් ගන්න කෙළවරේ GI බටේට දැල හොඳින් සවි කරගන්න අවශ්‍යයි. ඒ සඳහා අපි පාවිච්චි කරන ගේජ් 14 PVC coated binding wire එකක්. දැල මේ ආකාරයට කම්බි කොකු ආධාරයෙන් උඩ තිරස් බටේට එල්ල ගන්නවා. ඉන්පසුව දැලේ ආරම්භක කෙළවරේ තියෙන අඟල් දෙකේ GI බටේට බයින්ඩින් එක ආධාරයෙන් හොඳින් තදින් ගැටගස ගන්නවා. මේ ක්‍රමය යටතේ අපි පාවිච්චි කරන්නේ තිරස් අතට GI බට දෙකක් උඩ සහ යට වශයෙන්. මේ ක්‍රමයටම යට බටය වෙනුවට කොන්ක්‍රීට් එකක් පාවිච්චි කරන්න පුළුවන්. නමුත් ඒ ක්‍රමයේ තියෙන දුර්වලතා නිසා අපි පාවිච්චි කරන්නේ නැහැ. පළවෙනි කාරණාව තමා මේන්ටේනන්ස් ටිකක් මිල අධිකයි. දෙවෙනි කාරණාව කොන්ක්‍රීට් එකට යට වෙන දැල කොන්ක්‍රීට් ලයින් එකේදී ටික කාලයක් ගියාට පස්සේ දිරනවා. මෙන්න මේ හේතුන් මත තමා අපි මේ ක්‍රමය පාවිච්චිට ගන්න. මේ ඔයගොල්ලන්ට පේන්නේ අපි පළවෙනි බටේට හොඳින් වෙලාගෙන තද කරගන්න ආකාරය. මේක සම්පූර්ණයෙන් ශක්තිමත්ව බැඳගන්න අවශ්‍යයි, මොකද මෙතන තමා සම්පූර්ණ ස්ට්‍රෙන්ත් එක ලඳා පවතින්නේ. අපි මේක සම්පූර්ණයෙන් රැචට් එකක් දාලා අදිනවා. එතකොට මෙතනින් අනිවාර්යෙන් හරියටම බැඳගෙන තියාගන්න ඕනේ. මේ විදිහට බැඳගත්තට පස්සේ සම්පූර්ණයෙන් දැල දිග ඇරගෙන පෙර පරිදිම කම්බි කොපු ආධාරයෙන් උඩ තිරස් බටයට සම්බන්ධ කරගන්න ඕනා. දැන් අපි බලමු කම්බි දැල ඇදගන්නේ කොහොමද කියලා. ඔය ආකාරයට අඟලි GI බටයක් පුරු කරහා යවලා, එකක් ඇර එකක් පුරු කරහා යවලා සික්සැක් ක්‍රමයට උඩිනු යටිනු කම්බයක් ආධාරයෙන් බැඳලා ඔය විදිහට ඉස්සරහා තියෙන අඟල් දෙකේ GI බටය එක තියලා හොඳට අදින්න ඕන. දැල බැඳ ගන්නවා ඉස්සෙල්ලම. හොඳට මතක තියාගන්න අවශ්‍යයි දැල කොයිම වෙලාවකවත් ඇද වෙන්න බෑ. ඔය තියෙනවා වගේ කෙලින්ම තියෙන්න ඕන. අදිනකොට පැත්තට යන්න බෑ. කෙලින් එන්න ඕන දැල ඇදිලා. මේ විදිහට අපි දැල ඇදගත්තට පස්සේ උඩ බටේටයි යට බටේටයි දැල සම්බන්ධ කිරීම සිද්ධ කරනවා. ඒ සම්බන්ධ කරන්නේ දැලේ තියෙන උඩම පුරුක ගලවලා උඩ තියෙන GI බටේ හරහා දාලා ඊට පස්සේ මෙන්න මේ ආකාරයට නැවත ඒ ගලවපු පුරුක සවි කරගන්නවා. ඔය ආකාරයට උඩටයි යටටයි දෙකටම කරනවා. එතකොට හැම පුරුකක්ම GI බටේ හරහා තමා ගිහිල්ලා තියෙන්නේ. එතකොට දැල ගොඩක් ශක්තිමත්.
හරි දැන් අපි බලමු දැල් දෙකක් කොහොමද එකිනෙකට සම්බන්ධ කරගන්නේ කියලා. තනි චේන් ලින්ක් එකක් වෙන්න. අපි චේන් ලින්ක් දෙක මේ ආකාරයට එකට සම්බන්ධ කරලා එක පුරුකක් ගලව ගන්නවා සම්පූර්ණයෙන්ම. ඊට පස්සේ ඔය ආකාරයට ඒ පුරුක අපිට අවශ්‍ය දැල් රෝල් දෙක හරහා ওই විදිහට යවනවා. ඔක විදිහට යවනකොට ඒ පුරුකේ හැඩයට සමාන වෙන විදිහට යවනවා. මෙන්න මේ විදිහට ලේසියෙන්ම කරකවනකොට උඩට යනවා. මේ ඔයා ඔගොල්ලො දකින්නේ සමීප දර්ශනයක් එකේ ඔය විදිහට චේන් එක දාගන්න පස්සේ කිසිම වෙනසක් නැතුව එක හා සමානව පොටු ටික තියෙනවා. දැන් ඔගොල්ලන්ට බලන්න පුළුවන් ඇතර ගියාම දැල් රෝල් දෙකක් එකතු කරපු එක කිසිම විදිහකට වෙනසක් නැතුව එක හා සමානව පෙන්වනවා. දැන් මේකත් අර කලින් ආකාරයටම ඇදගෙන අපිට අඟල් දෙකේ බටවලට සවි කරගන්න ඕන බයින්ඩින් වලින්. ඒකෙදි අපි සාමාන්‍යයෙන් මේ වගේ වෙළුම් තුනක් දානවා එක බටේකට. වෙළුම් තුනක් දාපුවම හොඳටම ඇති. ඉතින් තදින් බැඳ ගන්න ඕන. අපි බලමු දැල ඇදිලා තිබේ. මේ ආකාරයට තමයි සම්පූර්ණයෙන්ම ගැට ටික දාගන්නේ. බෙල්ලලා තියෙන ඔය ආකාරයට එක වටේකට තුන ගන්න. මේ දිස්සෙන්නේ දැල ගහලා ඉවරුනාට පස්සේ ආකාරය. මෙහෙම තමයි අපි ටෙන්ෂන් එක චෙක් කරගන්නේ. ඔය විදිහට පුරුක් ටික ලං වෙන්නේ නැත්තම් හොඳට දැල ඇදිලා තියෙනවා. අපේ වීඩියෝ එක හොඳ නම් අපිට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරගෙන යන්න. අපි බලාපොරොත්තු වෙනවා ඉස්සරහටත් මේ වගේ වීඩියෝ වලදී ඕගොල්ලන්ව හම්බ වෙන්න. බොහොම ස්තුතියි. අයිබුවන්. ජය වේවා.